అదొకటి కదా అండి, అన్ని ఊళ్ళ దగ్గర అయితే మినిమం ఏకే ట్రాన్స్లేషన్ ఏకే అన్ని అనిమేషన్ సేరణ అనిమేషన్ వీడియో దగ్గర ఎక్కదు కదా, ఈ వీడియో గేమ్ అడిక్టెడ్ పైన ట్రాన్స్లేషన్ ఒకళ్ళు మీ వాగే సమానైతే దగ్గరైతే ఇవ్వాళ్ళు ట్రావెల్ వీడియో వాగే తీయను మంగ దగ్గర అని కొహమ్మది ఇక కథాగండి కదా టూరో లెక్కర్లేదు కథ వీడియో దగ్గర మెన్ మే వాగే ఇంపోర్ట్ కరగండి, ఉండేవాగి వీడియో దగ్గర ఇంపోర్ట్ కరగండి, ఇక ఇంపోర్ట్ కరద్ది ఏ వీడియో దగ్గర షూట్ కల్లా తీయనోనే మెన్ మే వాగే ఇకన్నీ మమ్మీకి హదండి అన్ని స్మూత్ సూమ్ అవుట్ ట్రాన్సిషన్గా మీ క్లిప్ దగ్గర మారేద్ది ఇకంద మేక హోమల కోట తీయను, ఇక పస్తే మెన్ మేక పొడియలా మేక బ్యాక్గ్రౌండ్ దగ్గర బ్యాక్ తీయను మెన్ మే దాన్ని తీయన ఇమేజ్ దగ్గర ఇక్కడ కానీ తీయంది ఇంకా హోమ ఇంపోర్ట్ కరగాను అవసరం కపాగండి మమ్మల్ని కపాగా తీయను మన ప్లే కల్లా పెన్నున్నాయి సరే ఉండేవాగే తమ క్లిప్ దగ్గర నికాన్ దాగని దిగింది ఒక దాగన ములిమ్ ఒకళ్ళు మిత్తన రైట్ క్లిక్ కల్లా న్యూ గీల్లా అడ్జస్ట్మెంట్ లేయర్గా కాగా ఓళ్ళు దానికి తండ్రి దాని మేఘే మేకటేది ముగద్దు వెండి మేఘ పలేని లేయర్గా బ్యాక్ వినం ఇవన్నీ స్కేల్ అడ్డు వినో అసలు మేక స్కేల్గా వడ్డీకేందా అడ్డు వినో ఏదైనా ఏదైనా దాని ప్లే విన స్కేల్గా ఓహోమ అడ్డు వేగని ఇలా అసలు మేక పటంగానే స్కేల్గా ఓహోమతి బీలా ఇట పాసే అడ్డు వేగనే అండు మేక మేమ ఓమ తిబ్బా ఇటు పాస్ మేక ఒత్తింట వెళ్ళా ఇటు పాస్ ఇస్కేళ్ళగా అడ్డు వినోగా అంటే ఒకళ్ళని మేము తేరున్నెత్తాం మంక రద్ది తేరే క్లిప్ దిగ హోమ దాగత్తా అడ్జస్ట్మెంట్ లేదా కదాగత్తా ఇటు పాస్ ఇక్కడ దాండ ఓళ్ళు మెతన ఇఫెక్ట్ అండ్ ప్రీసెట్ అయ్యి సర్చ్ కరగానే అత్త ఇఫెక్ట్ వాళ్ళకి వెళ్ళా డిస్టోర్ట్ ఎక్కడ గీయా ట్రాన్స్ఫార్మ్ ఎక్కడ ఇటు పాస్ ఇక ఏకే అద్దల దాండ అడ్జస్ట్మెంట్ లేరే ఉండట ఇటు పాసే దాని ఒకళ్ళకి మే ఉండు క్లిప్ దగ్గర మారుగిన తన తిన అని ఈ మారుగిన తన ఒకళ్ళంటే నీకు అనిమేషనే పటం కండ తన హితాగండి నీ ఐడియా కండి ఎవరైనా తన హితాగండి మెత్తన పటం కరగిన మనం మెత్తని ఇంతమా అనిమేషనే ఫుల్గా కంప్లీట్ ఉండే గేలా మన నీకు ఐడియాగా తీయండి ఒక అంటే దమ్మేకి ఎమ్మగద్దు ఎండు మీకు ఇసుకెళ్ళి అడ్డు ఎండు బేతో పొట్ట ఒకళ్ళు అడ్జస్ట్మెంట్ లేరుగా మేము సెలెక్ట్ కల్లా ఏ అండ మెత్తన మీ ఈతలే పాళ్ళ హెడ్కి ఎక్క అండ ఇటు పాస్ ఏకి ఇఫెక్ట్ వాళ్ళే అండ ట్రాన్స్ఫార్మ్ వాళ్ళే అండ ఇక తిన ఇసుకెళ్ళి గెలగా అన్న ఏకట ఈ ఫ్రేమ్ మీద దాగండి నేను మెత్తన పటం కన్నదండి మీకు మెద్దట అండి ఇక అన్నీ అనిమేషన్ విన్నదంట మెత్తన పటంగా ఇక అద్దమ్మ మెత్తన మెద్ద మీద క్లిప్ దగ్గర తీయను అని క్లిప్ దగ్గర ఎవరెంత అంటే ఇలా ఇక కీ ఫ్రేమ్ వేద్దామండి మీకు తవ కక్కం పోసారు మెత్తన పటం కత్తా కీ ఫ్రేమ్ మేకరియా ఇలాగైకే మెన్ను మీకు ఎవరైనా గట ఇసల్ల ఫ్రేమ్ మీకే కీ ఫ్రేమ్ వేద్దా కత్తా ఇటు పాసే మెత్తండి ఇయ్యా ఇలాగే పటం కన్నానే కూడా ఏ క్యారియా ఇటు పాసే ఫ్రేమ్ మీద తిన అన్నయ్యకే తవ కీ ఫ్రేమ్ మీద దాగా ఏ కీ ఫ్రేమ్ మీద పాసే ఇక ఫ్రేమ్ మేకరండి ఇటు పాసే ఇలాగ ఫ్రేమ్ మిగతామై అని కీ ఫ్రేమ్ మీద దాగండి ఇంకా కీ ఫ్రేమ్ టీ దాగండి ఇటు పాసే మీకు తవ ఇక ఫ్రేమ్ మేకం అంట దిగేమ అంతిమ దిగి ఒకట పలేనికిందా ఎక్కాయి దెక్కాయి తుంగనీకి ఇలాంగ్ క్రీ ఫ్రేమ్ మీద ఎక్కాయి ఇలాంగకి క్రీ ఫ్రేమ్ మీద ఎక్కాయి దెక్కాయి తునాయి అంతిమేగా మీ అంతిమేగా పలేనికాయి ఏ సమాంతర దూరాలు నింది అండి ఇక మత తీయండి ఓం క్రీ ఫ్రేమ్ టీగా దాగాను అది వస్తే మీ క్రీ ఫ్రేమ్ మీద ఒయగాను తిబ్బిలా ఇలాంగట మేకడాను మా దగ్గర స్కేల్గా అడ్డు ఎండు అప్పుడు ఇక బ్యాక్ ఎండే మీకు అడ్డు కరండి నువ్వుగా అంటావు ఈడంగట ఇలాంటి క్రీ ఫ్రేమ్ మీద అండ్ మీకు అప్పుడు విండోని ఇక ఎంత మీకు పటంగానే కానీ అప్పుడు మీ క్రీ ఫ్రేమ్ దగ్గర లంగరము నువ్వు మీ కార్డు వేయగనిగా ఇటు వస్తే మీకు పటంగా అది అడ్డు వేలా అది ఎండుని వెళ్ళగా అడ్డు అప్పుడు మీద తింటగా అంతేను అడిగరగా అప్పుడు నీకు ప్లే కల్ల బయట ఉండేవాగే కత్తం అది ఏంది అప్పుడు దెమ్మకి పోదు పలేనికే నోమ దిబ్బా స్కేల్గా అడుగునా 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 అది ఇలాంటి పని ఇటు పాస పటంగాని అప్పుడు ఇటు పాస కోమ ఫ్రేమ్ మ్యాక్ కరలదామా ఇలాగ పటంగాండి అండి కదా మీ ఇక ఉండే దా దెమ్మ క్రీ ఫ్రేమ్ కన్నా మారు ఇలాగడ మే క్రీ ఫ్రేమ్ మీద ఇలాంటి క్రీ ఫ్రేమ్ మీద ఫుల్ కరండి స్కేల్ అడిగాండి ఇలాంటి క్లిప్గా బస్ ఏక అడ్డు వేయగా నేను ఓమ నిండు మన్నిక హయ్యం పెన్నున్నాం ఉండేవాగే
ඔන්න වගේ අත්තම පේන්න මම මේක ස්මූත් කරගන්නවා ඉස්සරහට ටිකෙන් ටික ඉඳ බලන් ඉන්න කොහොමද කරන්න කියලා ඕක හදාගත්තා. ඒ ටික හරි ඊට පස්සේ මෙන්න මේකේ කීෆ්‍රේම් එකක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ග්‍රාෆ් එඩිටර් එක තියෙනවා, මෙතන මෝෂන් බ්ලර් එක තියෙනවා. ඒකට යා පැත්ත එක තමයි ග්‍රාෆ් එඩිටර් කියන්නේ. ඒක ක්ලික් කරන්න. ඊපස්සේ මෙතන මේ ඩොට් තියෙනවා. මෙතන තියෙනවා කහ පාට ඩොට් ටිකක්. ඒකෙන් ඒක පළවෙනි එක සිලෙක්ට් කරන්න. මෙතන ඊසිස් අවුට් කියලා තියෙනවා. ඒක ඔබන්න. ඔබල මේක ස්මූත් කරගන්න. මෙන්න මේ වගේ. ඔයගේ හැඩයක් දාන්න. ඒකට වෙන්නේ මේ කී ෆ්‍රේම් එකේ අර එක පාට එන එක ස්මූත් කරන එක තමයි ඒකෙන් වෙන්නේ. ඊළඟට ඊළඟ කී ෆ්‍රේම් එක මේකට මූත් කරන්න එපා. ඊළඟට මේ උඩ එකට යන්න. උඩ කී ෆ්‍රේම් එකට ගියා. මෙතන ඊසි ඊස් ඉන් කියලා දිනවා. ඒක ඔබන්න. ඔබලා මෙන්න මෙතන නික හැන්ඩලයක් වගේ එනවා. ඒකෙන් තමයි ඔය රවුම් කරගන්නේ. ඒක ටිකක් කර්ව් කරගන්න. ඔන්න ඔය චූටි කර්ව් එකක් දෙන්න. ඊට පස්සේ අන්තිම එක. අන්තිම ඩොට් එක සිලෙක්ට් කරා. ඊසි ඉන් එක. මේ ඉන් එක මේ අවුට් එක ඉන් එක දෙන්න. එතකොට තමයි හැන්ඩල් එක එන්නේ. හරි. ඔන්න වගේ හැඩයක් ඕගොල්ලෝ මේ අදාළන්නේ. ඒ කියන්නේ පටන් ගද්දි මේ වගේ කර්ව් එකක්. ඊට පස්සේ මේක ඉරක් තනි ඉරක්. ඊළඟට ඉවරෙද්දි මෙන්න මේ වගේ කර්ව් එක. ඔය හැඩේ මතක තියාගන්න. ජස් ප්ලේ කරලා බලන්න. දැන් පොඩි ස්මූත් ගතියක් තියෙනවා. තාම නෑ. තාම මේ මුල් ටික යන්නේ. ඊළඟට ඕගොල්ලෝ යන්න මෙතන සර්ච් කරගන්න. එනවා මෝෂන් ටයිල් කියලා. මෝෂන් ටයිල්. මේදී ස්ටයිල් එකේ තියෙන්නේ ඉෆෙක්ට් එක ගියා. මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ස්ටයිල් වලට යන්න. ඉෆෙක්ට් එකට ගිහිල්ලා ස්ටයිල් වලට ගිහිල්ලා ඒකේ මෝෂන් ටයිල්. මේදී එතකොට මෙතෙන්ට ඇඩ් වෙනවා. නැත්තම් මේක ගෙනල්ලා ඇදලා මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක උඩට දාන්න. අර ටිප් දෙකට මොකද කාන්නේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකේ තමයි දාන්නේ හැම ඉෆෙක්ට් එකක්ම. දැන් මේ ග්‍රාෆ් එඩිටර් එකෙන් අයින් වෙන්න අර ආපහු අර ග්‍රාෆ් එඩිටර් ගේන බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොට මේකට යනවා. එතකොට දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මෙතන අර කී ෆ්‍රේම් ටික නිකන් අමුතු ෂේප් වලට වගේ හැදිලා තියෙනවා. ඒ කියන්නේ අර ස්මූත් කරලා තියෙන්නේ කී ෆ්‍රේම් එක එකින් එකට පනිද්දි නිකන් බොක් ගාලා පනින්න නැතුව ඒක ස්මූත් කරලා තියෙන්නේ. දැන් මේව ඔයගොල්ලෝ බලද්දි මෙතන කී ෆ්‍රේම් එක මේ මැද කී ෆ්‍රේම් එක මේ මුකුත් වෙලා නැහැ. ඒක රයිට් ඔහොම ක්ලික් කරලා මැද කී ෆ්‍රේම් එක ක්ලික් කරලා රයිට් ක්ලික් කරන්න කී ෆ්‍රේම් ඇසිස්ටන්ට් වලට යන්න. ඊට පස්සේ ඒක ඊසිස් දෙන්න. දැන් හරි. නෑ ඔයගොල්ලන්ට පේනිකන් මෙහෙම ඇවිල්ලා මෙහෙම යන ඔය වගේ එකක් පේනවා. ඒක හදාගන්න පුළුවන් ඉස්සරහට ඉඳ බලන්න. හරි. ඊළඟ මෝෂන් ටයිල් එක ගත්තා. මෝෂන් ටයිල් එක මෙන්න මේක ඇදලා මේ ට්‍රාන්ස්ෆෝම් එකට උඩි ප්‍රීසෙට් එකට උඩින් දාගන්න. එතකොට තමයි ඉෆෙක්ට් එක වැඩ ගන්නෙ. ඕකේ. මෙන්න මේ කී ෆ්‍රේම් තියෙන පොෂන් ටික තමයි හැම කී ෆ්‍රේම් එකක්ම ඉස්සරහට දාන එකක්ම වැඩ ගන්න. ඒ හින්දා ඒ ටික මතක තියාගන්න. අපිට මුල්ම කී ෆ්‍රේම් එකට යන්න පුළුවන් මේ තියෙන මෙතන එකට යන්න පුළුවන්. මෙන්න මේ ඊතලෙ ක්ලික් කරාම එතෙන්ට යනවා. ඒ ක්ලික් කරා එතෙන්ට ගියා. මෝෂන් ටයිල් වලට ගියා. ඉෆෙක්ට් වල මෝෂන් ටයිල් වලට ගියා. ඒකේ තියෙනවා අවුට්පුට් විත් අවුට්පුට් හයිට් කියලා. මේ තියෙන ඒ දෙකේ කී ෆ්‍රේම් දෙකක් දාගන්න. ඔහොම දාගෙන ඊපස්සේ අර වගේම අර තැන් වලට ට්‍රාන්ස්ෆෝම් වල තියෙන කී ෆ්‍රේම් එක උඩටම අලයින් වෙන්න තමයි මේ කී ෆ්‍රේම් ටිකක් දාගන්න ඕනේ. මේවත් දාගන්න එකකින් එක. ඊළඟට ගියා. තව දෙකක් දාගත්තා. ඊළඟට ගියා. නැත්නම් තව දෙකක් දාගත්තා. හරිනේ. මම දැන් මේ ට්‍රාන්ස්ෆෝම් එකේ කී ෆ්‍රේම් ටික මේ මෝෂන් ටයිල් එකේ කී ෆ්‍රේම් ටික ඔය ටික මතක තියාගන්න. ඊපස්සේ පළවෙනි එකට පිට හදන්න ඕනේ. මෝෂන් ටයිල් එකෙන් වෙන්නේ දැන් මෙහෙම බ්ලැක් තියෙන බාස් වල ඒක බ්ලැක් එක නැති කන්න තමයි ඒක තියෙන්නේ. අපිට මෙතනදී තමයි මේ මෝෂන් ටයිල් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලැක් එක නැති කරගන්න ඕනේ. එතකොට මේ කී ෆ්‍රේම් එකට ගියා. එතකොට මෙතන නිල් පාට වෙනවා මේ දෙක. මේකේ මෝෂන් අවුට්පුට් විත් එකයි හයිට් එකයි වැඩි කරගන්න. අදගොල්ලන්ට පේයි දැන් අර වැඩි වෙනවා දැක්කන්. ඒක ගානකට වැඩි ගන්න ගොඩක් වැඩි ගන්න යන්නත් එපා. ඔන්න ඔය වගේ ඔය ගානට වැඩි කරගන්න. ඊපස්සේ හයිට් එකත් වැඩි ගන්න. එතකොට උඩින් වැඩි වෙනවා. ඔන්න ඔය වගේ. හරි. දැන් ඔයගොල්ලන්ට පේයි දැන් මේක මෙහෙම වගේ තිබ්බට හදා ගන්න පුළුවන් නිකන් කැතයි වගේනේ. පොඩ්ඩක් මෙහාට කරගමු. මෙතන හරියට ලයින් වෙලා නැහැ. මැද කී ෆ්‍රේම් දෙක. මේක මෙතන ඉවරෙන් දැන්නට මේක පටන් ගන්න දැන්නට. හරිනේ. මේක නිල් පාට වුණා. මෙතෙන්ට ගෙනිච්චා. මේක මෙතෙන්ට ලයින් කරගන්න. දැන් ඔයගොල්ලන්ට බැලුවොත් පේයි. දැක්කනේ. ඔන්න ඕම ගියා. ඊළඟ වාවා. ඔන්න සූම් අවුට් නේ. දැන් අර ඉස්සරහා තිබ්බ කළු පාට බාර් පේන්නේ. හරිනේ.
දැන් ටිකක් ඕගොල්ලන්ට පේනවා ඇති ටිකක් පොඩ්ඩක් හොඳ ගතියක් ආවා. ඊට පස්සේ දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ නිකන් කොටු කොටු වගේ තියෙනවා. අර මිරර් කරගත්ත එජ් ටික අපිට ඒක හදා ගන්න පුළුවන් මෙතන මිරර් එජ් කියලා තියෙන. අන්න ඒක ඔන් කරගන්න. අන්න දෙකන මැජික් එක. දැන් නිකන් අපේ zoom out කරුවේ ආ වෙන්නේ නැහැ. අර කොටු වෙන්නේ නැහැ. මුකුත් වෙන්නේ නැහැ. ඔයාලා play කරලා බලන්න. අන්න දැන් ටිකක් හොඳ ගතියක් තියෙනවා. දැන් අපිට ගන්න ඕනේ දැන් ඔයගොල්ලෝ බලන බලද්දි පේයි මේක zoom out වෙද්දි මෙන්න මේ අපිට මේ කණුව තමයි focus කරන්න ඕනේ. මේ කණුව අතන තිබ්බා මේක back වෙද්දි ඒ කණුවත් එක්ක තමයි main මේ අයියක තියෙන්නේ. දැන් අපි බලද්දි ඒක දිහා තමයි බැලෙන්නේ මිනිස්සු බලද්දි ඒකට තමයි හැයන්නේ. ඒක back වෙද්දි අර ඒගොල්ලන්ට තෙන්නේ එතනින්ම back කරා වගේ අදහසක් එන්න තමයි ඒක මේව කරන්න ඕනේ. ඒ හින්දා ඒක තමයි focus එක දෙන්න ඕනේ. ඒක මැදට ගේන්න ඕනේ. සරලව කිව්වොත් අපිට දැන් කරන්න තියෙන එක මැදට ගේන්න මෙතන තියෙනවා ෆෙක්ටර් සර්ච් කරගන්න නැත්නම් ෆෙක්ටලින් ගන්නත් පුළුවන් මේක සර්ච් කරගන්න ඔෆ්සෙට් ඔෆ් කියලා ගහලා බලන්න මෙන්න යටින් එනවා ඩිස්ටෝට් වල ඔෆ්සෙට් තියෙන ඉෆෙක්ට් වලට ගියොත් ඉෆෙක්ට් වල මුලින්ම ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක සිලෙක්ට් කරන්න වෙන ලේයර් වලට දාන්න එපා ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකට විතරයි ඉෆෙක්ට් එක දාන්නේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක සිලෙක්ට් කරා ඉෆෙක්ට් වලට ගියා ඩිස්ටෝට් වලට ගියා ඒකේ තියෙනවා ඔෆ්සෙට් කියලා මෙන්න මේ තියෙන අන්න ඔෆ්සෙට් එක ගන්න ඕනේ. මේක ක්ලික් කරන්නත් පුළුවන් අපිට මෙතන. දැන් අර ලේයර් එක සිලෙක්ට් කරලා තියෙන හින්දා නැත්තම් මෙන්න මේක ඇදලා ගෙනල්ලා ඇඩ්ජස්ට්මන්ට් ලේයර් උඩට දාන්න ඕනේ. ඒ ප්‍රීසෙට් එක ඔතනින් තියන්න. ඒක උඩට පල්ලයට දාන්න යන්න එපා. මොෂන් ටයිල් එක උඩට දැම්මේ. ඒක අර ලේයර් එකට නැත්තම් හරියට ඉෆෙක්ට් එක වැඩ කරන්නේ නැහැ. ඒකයි මොෂන් ටයිල් එක උඩින් දැම්මේ. ඒ හින්දා වෙන ඉෆෙක්ට් උඩට ඇදලා දාන්න යන්න එපා. මේක මෙතනම තියාගන්න. හරි. දැන් ඔෆ්සෙට් වලට යන්න. මේ ටික වහගන්න මෙතන. එතකොට ලේසි ඕගලන්ට. මේ තියෙන ඔෆ්සෙට් කියලා තියෙන එක ඉෆෙක්ට් වල ඔෆ්සෙට් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකේ ඔෆ්සෙට් වලට යන්න. ඒකෙත් තියෙන්නේ අපිට අර ටිකම තමයි. ඒ කියන්නේ අර ටිකම තමයි කියන්නේ මෙන්න මේ කී ෆ්‍රේම් එකට අලයින් වෙන්න තමයි මේ කී ෆ්‍රේම් උද්දා ගන්න ඕනේ. අර වගේම මුල්ම කී ෆ්‍රේම් එකට ගියා. මෙතන තියෙනවා shift center 2 කියලා. shift center 2 කියලා තියෙනවා මෙතන කී ෆ්‍රේම් එකක් දාගන්න. ඒක දාගන්න. ඊට පස්සේ ඊළඟ කී ෆ්‍රේම් එකට ගියා. ඊළඟට තව එකක් දාගන්න. ඊළඟට ඊළඟට ගියා. මෙන්න මේ දැන් ස්කේල් එකෙන් මම යන්නේ. මේ ඊතලෙන් එහාට මෙහාට යන්න පුළුවන් ඉස්සලා කිව්වේ මම. මේක පස්සර කී ෆ්‍රේම් එක මේ ඉස්සරහා කී ෆ්‍රේම් එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඒක ලයින් වෙන්න දාන්න තමයි මම කරන්නේ. ඊළඟට shift enter 2 එකේ තව එකක් දාගත්තා. ඊළඟට ගියා. තව එකක් දාගත්තා. හරිනේ. මේ ලයින් නේ ඔක්කොම කී ෆ්‍රේම් ටික ලයින් වෙන්න දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේකේ මුලම කී ෆ්‍රේම් එකට යන්න ඕනේ. මම මේ ඊතලෙන් යනවා. හරි. ඔන්න ඔය කී ෆ්‍රේම් එකට ගියා. දැන් මම ඕගලන්ට වෙන විදිය මම ඒකත් එක්ක කියන්නේ පළවෙනි කී ෆ්‍රේම් එකේ මුකුත් නැහනේ ඒ ලයින් වෙන්න ඕම නැහනේ අපි පළවෙනි කී ෆ්‍රේම් එක වල බැලුවොත් තේයි දැන් මේක කණුව තියෙන්නේ මේ මැද තියෙන මේ තියෙන සෙන්ටර් එක සෙන්ටර් එකෙන් ටිකක් යහනේ තියෙන්නේ අපි ඒක සෙන්ටර් කරගමු මෙතෙන්ට ගෙනාවා පළවෙනි කී ෆ්‍රේම් එක කොහොමද තියන්නේ ඊට යන ඊළඟ දෙවෙනි කී ෆ්‍රේම් එක මේ තියෙන දෙවෙනි එකට ගියා ඒකේ සෙන්ටර් කරන්න අන්න දැන් ඔයගොල්ලෝ මෙහෙම මෙහාට ඇද්දාම ඔයගොල්ලන්ට වෙයි මෙතන මෝෂන් ටයිල් එකේ අර මදි මෙතන වෙන්නන්නේ නැහැ අපි ඇහිඳ මෝෂන් ටයිල් එක තව ටිකක් වැඩි කරගන්න වෙනවා මෙන්න මේකේ ඒකට අපි ආපහු මෝෂන් ටයිල් එකට යන්න එහෙම ඔයගොල්ලන්ගේ අවුලක් තිබ්බොත් ඒක හදාගන්න පුළුවන් දැන් බ්ලැක් බාර් එකක් පේනවනේ ඒක හදාගන්න මෙතන තියෙන අවුට්පුට් විත් එක අවුට්පුට් විත් එකේ මෙන්න මෙතනනේ හදාගන්න ඕන කළු බාර් එක එකක් වැඩි කරගන්න අන්න දැන් හරිනේ දැන් කළු බාර් ඔක්කොම ගියා දැන් හරි ඊළඟට යද්දි අවුලක් නැහැ ඒක zoom out වෙන හින්දා මෙතන කළු බාර් පේන්නේ නැහැ දැක්කනේ නෝ ඒකින් එක බෙන්නොත් කළු බාරයක් එන්නේ නැහැ අවුලක් නැහැ ඒ ප්‍රශ්නේ තියෙනවා motion dial එක වහගන්න එහෙම ආවොත් මම කියන්න කරන හැටි කියලා දුන්නේ ඊට පස්සේ ආපහු යන්න shift enter 2 එකට දැන් අපි මේක හදා align කරගෙන හිටියේ මේක මොන්න බලන්න මේක මේනවා මෙතන center වෙනවා ඊට පස්සේ මේකත් center වෙන්න ඕනේ මේකත් center එකේ ඉඳන් එන්න ඕනේ දෙවෙනි clip එක ඒකට ඒකේ frame එකට ගියා මෙතන shift center 2 කියන එක මෙහාට අදින්න එහාට ඇදලා ඊට පස්සේ මේක පස්සට යනවනේ අන්න මේක පස්සට යද්දි ආපහු මේක මෙතෙන්ටම එනවා. අපි ඕගලන කන් දෙන්නේ මෙන්න මේ කී ෆ්‍රේම් එක විතර වෙනස් කරගන්න සෙන්ටර් කරගන්න. එතකොට හරි. මේ zoom out එද්දි අවුලක් නැහැ. මොකද zoom out යන වෙන්නේ එතන ඒ angle එක වෙනස් වුණාට අවුලක් නැහැ. හරි. දැන් මේක අපි හරියට කැමරාවෙන් shoot කරද්දි shoot කරගත්තා නම් මේක ලස්සනට කරගන්න පුළුවන්. මේක අවුල තියෙන දැන් ඕක ඔය විදිහට අර මේ නිකන් පොඩ්ඩක් align එහාට මෙහාට වුණාම මේකෙන් හැදුවාම නිකන් අර නිකන් curve වෙලා යන ගතියක් තියෙනවා. ඔයගොල්ලෝ බලුවොත් පේයි. අදක නිකන් round වෙලා යන ගතිය අන්න දැක්ක. අන්න ඒකින්ද තමයි මේ ඒක හරියට center කරගන්න කියන්නේ. ඔයගොල්ලන් මම play කරලා පෙන්නන්න ඇයිසර. දැන් ඔයගොල්ලෝ නිකන් පේනවා දැන් ඉස්සර charter ගතිය දැන් ටිකක් නැති වෙලා ගිහිල්ලා තියෙනවා. දැන් අපිට
මෙන්න මේ සිස්සෙන්ටටු කියන එකත් අපි ස්මූත් කරගමු. එක කී ෆ්‍රේම් මැසිලෙන් මේක අත්‍යවශ්‍ය නෑ, මම මේ නිකන් කරගන්න ඕන හොඳයි එක. මෙතන ඔක්කොම කී ෆ්‍රේම් එක සිලෙක්ට් කරන්න ඉස්සෙල්ලා වගේ නෙමෙයි, ඔක්කොම සිලෙක්ට් කරා F9 එක වන්. මේක මෙතන ඕගොල්ලෝ පැනුවොත් පේයි. දැන් අර අතන සූම් අවුට් වෙලානේ තියෙන්නේ, ඒ හින්දා ආපහු බස් පස්සට ඇවිල්ලා යනවා වගේ තමයි පේන්නේ. අපිට ඒකත් හදා ගන්න පුළුවන් ඕන නම් ස්කේල් එක ආපහු හැදුවොත් මෙතනින් ට්‍රාන්ස්ෆෝම් වලට ගිහිල්ලා ස්කේල් එක පොඩ්ඩක් හදාගත්තා නම් ඒක හරි. දැන් මේකයි අවුල මේදී. දැන් ස්කේල් එක කොහොම තියෙනවා, ඊට පස්සේ අඩු වේගෙන යනවා පළවෙනි ක්ලිප් එකේ, මෙතන අඩු වුණා. ඊට පස්සේ දෙවෙනි ක්ලිප් එකේ එන්නේ ඊට ඉස්සරහින්. ඒකින්ද අපිට ඒක අඩු කරගන්න පුළුවන්. මෙතන ස්කේල් එකෙන් තව චුට්ටක් අඩු කරගත්තා නම් දැන් ටිකක් හරි. අපිට ඕන නම් දැන් මේක කර්ව් එක නැති කරගන්නත් පුළුවන්. මේ දෙවෙනි ලේයර් එකට, දෙවෙනි ලේයර් එකේ අර මෝෂන් ටයිල් එක දාලා අපිට පොඩ්ඩක් ඕන නම් ඒක යන විදියට මේව කරගන්න පුළුවන්. මේකයි කරන්න තියෙන. දැන් මේක කර්ව් එක නැති කරගන්න. දැන් මේක ඔයගොල්ලෝ රවුමට යනවා වගේ පේනවා. අර දැක්කනේ. දැන් මේක ඔතනින් පටන් ගත්තා. ඔන්න රවුම වුණා. ඔතෙන් ගියා මෙතන ඉඳන් අන්න ආපහු රවුමට යනවා. එකනිකා අර එක කෙලින් සූම් අවුට් එකක් නෙමෙයි තියෙන්නේ. ඒකට ගන්න තියෙන්නේ දැන් ඔය පළවෙනි ෆ්‍රේම් එකේ තියෙන උතනනේ. අපිට ඒකත් සෙන්ඩ කරගන්න වෙනවා. කේල් එක පොඩ්ඩ අඩු කරලා සූම් අවුට් කරලා එතන පොෂන් එක වෙනස් කරන්න ඕනේ. මෙන්න මෙහෙම කරලා මෝෂන් ටයිල් එක අදින්න තියෙන්නේ එහාට. දැක්කනේ. දැන් සෙන්ඩ තියෙන්නේ. අපි පොෂන් එකේ දාගමු කී ෆ්‍රේම් එකක්. තෙන්ඩ ගියා. පොෂන් එක ආපෝ මෙහාට ගත්තා. දැන් අන්නේ කෙලින්. දැක්කනේ. දැන් කෙලින් සූම් අවුට් එන්නේ. දැන් මම මේක මෙහෙම කර කියලා දුන්න හින්දා මම මෙතන ඉඳන්ම ගන්නම්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පොසිෂන් එකෙත් කී ෆ්‍රේම් එකක් දාගන්න වෙනවා. ඔක කොහොම දාගත්තා? ඊළඟට ගියා. මේකෙත් කර්ව් එකක් තියෙන අර එක, ඒ කියන්නේ මැද්දෙන් නෙමෙයි සූම් අවුට් වෙන්නේ. දැක්කනේ අර රවුමට ගිහිල්ලා වගේ නියන් සූම් අවුට් වෙන්නේ. දැන් ස්කේල් එකට ගියා. පළවෙනි ඔය ෆ්‍රේම් එක අවුලන්නේ. මේකනේ අවුල දින්න අන්තිමේකනේ. මෙහාට යනවා නෙමෙයි, මෙතන ඉඳන් මෙහාට යනවානේ. අපි ඒක සෙන්ටර් කරගමු. පොසිෂන් එක ගේන්න මැදට. ගෙනල්ලා මෝෂන් ටයිල් එකේ විත් එක වැඩි කරගන්න. හරි, දැන් හරිනේ. ඔයගොල්ලෝ ප්ලේ කරලා පෙන්නන්න. දැන් මැද්දෙන් යනවා. අර පොඩ්ඩක් කර්ව් එකක් තියෙනවා. මොකද මෙහාට එන්නේ? ආ මේක මැදි ගියම මේක ඇවිල්ලා. ඉස්සලා තරම් චාටර් නෑ. හරි, ඉස්සලා තරම් චාටර් නෑ. ඔයගොල්ලන්ට මේක දැන් කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ හරියට වීඩියෝ එක ෂූට් කරගන්න. එතකොට අවුලක් නැහැ. කියන්නේ කණුව මැද්දට කරලා දැන් ඔයගොල්ලෝ අපි හිතමු මේ වගේ මයක් ගන්නවා කියලා. මෙතන මේ කට්ටියට ඉඳගන්න කියලා. මේ මෙතන මේ කට්ටියට ඉඳගන්න කියලා. කණුවත් හරියට සෙන්ටර් කරලා ගන්න. එතකොට මේව හදන්න මුකුත් අවුලක් නැහැ. අර මේ මෝෂන් ටයිල් ටික තමයි දාලා මේව කරන්න. මේව සෙන්ටර් කරන්න පොෂන් හදන්න ඒව අවුලක් නැහැ. මං දැන් අද දැන් කියලා දුන්නේ ඒක මෙහෙම අවුලක් තියනවනේ මේ පොෂන් එකක්. පොෂන් එකෙත් කී ෆ්‍රේම් එකක් දාලා මේක සෙන්ටර් කරගන්න. සෙන්ටර් කරද්දි දැන් පොෂන් එක හදද්දි මෙතන බ්ලැක් වෙනවා නම් මෝෂන් ටයිල් එකෙන් අර දෙපැත්ත විත් එක හරි විත් එක නේ අඩු වෙනවා නම් වෙන්නේ. හයිට් එක වුණනම් හයිට් එක මෙතනින් වැඩි ගන්න. එතකොට අර මෙතන මේ බ්ලැක් බාර් ටික යනවා. ඒක තමයි මෝෂන් ටයිල් එකෙන් වෙන්නේ. ට්‍රාන්ස්ෆෝම් එකේ තියෙන්නේ ස්කේල් එකයි පොෂන් එක හදන එක. පොෂන් එක අත්‍යවශ්‍ය නැහැ. අර සෙන්ටර් කරගන්න එහෙම අවශ්‍ය ඕනේ වුණොත් තමයි ඒක තියෙන්නේ. දැන් අපි පොෂන් එකේ මේ කී ෆ්‍රේම් ටික කොහොමද සිලෙක්ට් කරලා ඒකට F9 එක ඔබන්. නිකන් F9 කී එක ඔබන්න. එතකොට නිකන් ස්මූත් ගතියක් එනවා කී ෆ්‍රේම් ටිකට. ඔන්න වගේ තමයි පේන්නේ දැන්. දැන් අපිට ගන්න තියෙන්නේ මෙන්න මේක පොඩ්ඩක් නිකන් ලස්සන කරගන්න. මේක නිකන් දඩබරස් ගාලා යනවා නේද? දෝ නෝම යනවා නේ. ඒක හින්දා මේක ලස්සන ගාන තියෙන්නේ. පොඩි අඩක් තියෙන්නේ එකට. ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකට ගහන්න. මෝෂන් මෝෂන් කියලා ගවුවත් එයි. මෝෂන් බ්ලර් කියලා. මෙන්දි ෆෝස් මෝෂන් බ්ලර්. CC ෆෝස් මෝෂන් බ්ලර් කියන එක තමයි තියෙන්නේ 2017 එකේ ආෆ්ටර් ඉෆෙක්ට් එකේ. ඒක දාගන්න නැත්තම් මෝෂන් බ්ලර් කියලා තියෙනවා පර්ණ වර්ෂන් වල. කොමාරි මෝෂන් බ්ලර් තමයි දාගන්න ඕනේ. ඒක ඇදලා ගෙනල්ලා නිකන් මෙන්න මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකට දාගන්න. දැන් ඔයගොල්ලෝ ප්ලේ කරලා බැලුවොත් බූම්. දැක්කද? ඔන්න ඔච්චර තමයි කරන්න තියෙන්නේ. මොනා හරි අවුල් තිබ්බොත් කියන්නේ හදපු ප්‍රීසෙට් එක මේ සේව් කරලා මම දාන්න යට ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒක ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේව මුකුත් ඕනේ නැහැ. මං කරලා වෙන්න නැහැ කරන විදිහ. රයිට් ක්ලික් කරා, ක්ලිප් දෙක කැපුවා, නිව් ගියා. ඊට පස්සේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් ගත්තා. ඒක දැන් ඔයගොල්ලන්ට ඇනිමේෂන් එක පටන් ගන්න ඕන දැන් ගෙන යන කී ෆ්‍රේම් එක. මේ සයිඩර් එක මෙන්න මේ හරිය වගේ. මම දෙන මේ ප්‍රීසෙට් එක ඉන්ස්ටෝල් කරගන්න ඔයගොල්ලෝ දන්නවනේ ප්‍රීසෙට් ඉන්ස්ටෝල් ගන්න. ඔයගොල්ලන්ට කියලා දෙන්නම් අවුල් නම්.
මෙන්න මේක තමා ප්‍රීසෙට් එක මං යටින් දාන්නම් එක කොපි කරන්න කොපි කරලා 100 එකට යන්න ප්‍රෝග්‍රෑම් ෆයිල් Adobe ඕගොල්ලන්ගේ වර්ෂන් එකට ගියා After Effects CC 2014 ගියා සපෝට් ෆයිල් ගියා ඒකේ තියෙනවා ප්‍රීසෙට් කියලා එන්න එක නිකන් පේස් කරගන්න එතකොට දැන් මම මගේ තියෙන හින්දාන රිප්ලේස් කරන්නද කියලා මම මේ කැන්සල් කරගන්නා. එතකොට මෙන්න මේ වගේ ඔයගොල්ලන් පේස්ට් එයි. ඔයගොල්ලන් කන් තියෙන්නේ ඔයගොල්ලෝ ඒක දාලා එක සැරයක් මේ කියන්නේ දැන් ප්ලගින් එක දාලා සොෆ්ට්වෙයාර් එක රීස්ටාර්ට් කරන්න ඕනේ. එතකොට තමයි ප්ලගින් පෙන්වන්නේ. මෙතන සර්ච් කරගන්න මගේ නම DZ කියලා ගහපු ගමන් එයි. මේ තියෙන ඒක ගනනලා ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක උඩට අතාරින්. දැන් ප්ලේ කරලා බලන්න. ඒක අර හරියට ලයින් උන්නේ නැති වුණාම තමයි මේ මවුල් යන්නේ. බැරියලවත් එහෙම ලයින් එක අවුල් ගියොත් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඇතුළට යන්න ඉෆෙක්ට් වලට යන්න CC motion blur ඇරෙන්න මෙන්න මේ සෙට් එකම සිලෙක්ට් කරන්න පළවෙනි එක සිලෙක්ට් කරා ඊට පස්සේ shift එක ඔබාගෙන මේ offset එක දෙනවා සිලෙක්ට් කරන්න එතකොට මේ ඊතල ලැබුවාම ඔක්කොම ඕපන් වෙනවා ඊට පස්සේ ඔයගොල්ලන් ගන්න තියෙන මේ key frame ඔක්කොම ටික සිලෙක්ට් කරන්න ඕන මෙන්න මේ cursor එක මැද්දට ගෙනල්ලා ඔහොම නිකන් center කරලා තියාගන්න ඕගොල්ලන් බලන්න ලේසියෙන්ද ඊට පස්සේ ගන්න තියෙන්නේ මෙන්න මේ key frame ටිකේ මේ එක set එකක් මෙහෙම select කරලා මෙහෙම අදින්න. එතකොට ඔක්කොම ඇදෙනවා. මේ මෙන්න මේ මැද key frame දෙක හරියටම මේක center කරගන්න. ටික අපි zoom කරලා බලමු. අන්නා ගන්නට වගේ. උල play කර කර බලන්න හරියට එන්නේ ඕකේද කියලා. මේක ටිකක් වැඩි වගේ දැක්කනේ. මෙහෙම එනවා. මොම් ඉස්සරහට යනවා. ආව පස්සට එනවා. අන්න ආවව යනවා. ඒ හින්දා ඒක ඉස්සරහට කරගන්න key frame set එක ඔන්න දැන් හරි දැක්කනේ පටන් ගන්නවා ඔන්න ඕම යනවා මම ගියා අන්න අනිත් එක ආවා දැන් ගන්නට යනවා දැක්කනේ ලේ කරලා වෙන්නන්න දැක්කනේ ඒ වගේ මේව කරගන්න පුළුවන් ඕගොල්ලන් තව ටිකක් පොඩ්ඩක් මේ key frame ටික මේ position ටිකයි ඒ ටික හදාගත්තා නම් මෙහෙම round line එක හදාගන්න පුළුවන් මම ඒක කියලා දෙන්න ගියේ නැත්තේ මේ අවුල් වෙන හින්දා ඔයගොල්ලෝ ටිකක් එහාට මෙහාට key frame ටික හදාගත්තාම ඒ කියන්නේ ඔයගොල්ලෝ ඔබල බලපුවාම මේ ඔගන්ට ඒක හිතාගන්න ලේසි. ඉච්චර ලොකු දෙයක් නැහැ පොඩි දෙයක් තියෙන්නේ. හරි ඔය ටික විතරක් ඔය අවුලක් නැහැ මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් කියන්න මේ මං කරන හැටි කියලා දෙන්නම් මොනවා හරි අවුල් තිබ්බොත් මම ඒක විසඳ ගන්න හැටි මං කියලා දෙන්නම්. එහෙනම් අදට ඔච්චරයි අතෙන් ගිහිල්ලා කතා කරමු. හරි ඔබ තමයි ටියුටෝරියල් එක නම් ඔයගොල්ලන්ට තේරුණා කියලා හිතනවා. බල්ලා අදහස් කියන්නේ මොකද්ද වෙන්න ඕනේ මොනවද වෙනස් වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට ටියුටෝරියල් මොනවද දැනගන්න ඕනේ ඒවත් කියන්න මම වීඩියෝ එකක් කරන් try කරන්න ඔබරෙන. කට කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට ඔයගොල්ලන් දේවල් විතර කියන්න මේක යටින්. තව ඔයගොල්ලන් කියනවා Facebook page එක දිනවා වගේ යටින් message දාන්න ඕන වෙලාවක ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න මම reply කරනවා ටක් ගාලා. සාමාන්‍යයෙන් පැය භාගයක් ඇතුළත වගේ මම reply කරන් try කරනවා ඔබරෙම. දැන් message එනවා ගොඩක් මම උපරිම ට්‍රයි කරලා මම උපරිම උදව් කරලා තියෙනවා සමහර අයට මේ වීඩියෝ කරලා දුන්නා මේකත් ඒ වගේ එකක් මේකේ තව කියන්න තියෙනවා අනස්සර එකයි පරිණාමල් එකයි බලන්න උඩින් සුදු වර්ති ඉවත්තේ ඒක ගිහින් ක්ලික් කරලා ඒ වගේ බලන්න ඒවටත් අදහස් කියන්න එහෙනම් අදට ඔච්චර කට්ටියට ජය වේවා